මේ බස් එකක් තියෙනවා. ඉන්න බස් එකක් තියෙනවා. බස් එකක් තියෙනවද? ඕ බස් එකක් තියෙනවා. අමාරුවෙන් බස් එක අල්ලගත්තේ. ඕ මේ පරිස්සමට බස් එකට නගිනකොට හොඳේ. හරිය? ඉතින් වෙනද වගේම ඔයාලවටත් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ සරල වාක්‍ය කිහිපයක්. ඉතින් වැඩි කතා නැතුව අපි බලමු ඒ මොනවද කියලා. පළවෙනි වාක්‍ය. බස් එකක් තියෙනවා. There is a bus. There is a bus. බස් එකක් තියෙනවා. දෙවෙනි එක. බස් එකක් තිබුණා. There was a bus. There was a bus. තුන්වෙනි එක. බස් එකක් තියේවි. There will be a bus. There will be a bus. හතරවෙනි එක. බස් එකක් තිබිලා තියෙනවා. බස් එකක් තිබිලා තියෙනවා. There has been a bus. There has been a bus. පස්වෙනි එක. බස් තියෙනවා. බස් තියෙනවා. There are buses. There are buses. හයවෙනි එක. බස් තියෙනවද? බස් තියෙනවද? Are there buses? Are there buses? හත්වෙනි එක. ඔක්කොම බස් මෙතන නවත්තන්නේ. ඔක්කොම බස් මෙතන නවත්තන්නේ. All buses stop here. All buses stop here. All buses stop here. ඔක්කොම බස් මෙතන නවත්තන්නේ. අටවෙනි එක. බස් එක අල්ලගන්න අමාරුයි. බස් එක අල්ලගන්න අමාරුයි. It is difficult to catch the bus. It is difficult to catch the bus. It is කෙටිකලා it's. It's difficult to catch the bus. It's difficult to catch the bus. බස් එක අල්ලගන්න අමාරුයි. නවවෙනි එක. මම අමාරුවෙන් බස් එක අල්ලගත්තා. මම අමාරුවෙන් බස් එක අල්ලගත්තා. I managed to catch the bus. I managed to catch the bus. I managed to catch the bus. මම අමාරුවෙන් බස් එක අල්ලගත්තා. දහවෙනි එක. Where are you now? Where are you now? ඔයා දැන් කොහේද ඉන්නේ? ඔයා දැන් කොහේද ඉන්නේ? 11වෙනි එක. Be careful when you get on the bus. Be careful when you get on the bus. පරිස්සමින් බස් එකෙන් බහිනකොට හොඳද එහෙම නැත්නම් හොඳේ? Be careful when you get off the bus. Okay? Be careful when you get on the bus. Okay? පරිස්සමින් බස් එකෙන් නගිනකොට හොඳේ? හරි. පරිස්සමින් බස් එකෙන් බහිනකොට හොඳේ? එහෙම නැත්නම් හොඳද? කොහමද කියන්නේ? Be careful when you get off the bus. හොඳයි. ඊළඟට කොහේද අපි බහින්නේ? කොහේද අපි බහින්නේ? Where do we get off? Where do we get off? කොහේද අපි බහින්නේ? Where do we get off? හොඳයි. ඊළඟට මම හිතන විදියට බස් එක පරක්කුයි අද. මම හිතන විදියට බස් එක පරක්කුයි අද. මම හිතන විදියට කියලා කියන්නේ as I think. As I think. මම හිතන විදියට. බස් එක පරක්කුයි අද කියලා කියන්නේ The bus is late today. The bus is late today. මම හිතන විදියට බස් එක පරක්කුයි අද. කොහොමද කියන්නේ? As I think the bus is late today. As I think the bus is late today. ඉතින් මෙන්න මේ සරල වාක්‍ය ඔයාට අනිවාර්යයෙන්ම වැදගත් වේවි කියලා මම හිතනවා. ඉතින් ඔයා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් සහ අද අලුතින් එකතු වුණු කෙනෙක් ඉන්නවනම් channel එකත් එක්ක මේ දැම්මම subscribe කරලා තියාගන්න channel එක මේ වගේම videos තව තවත් බලන්න කැමති නම් සහ අද video එක හොඳයි කියලා හිතෙනවා නම්. ඉතින් තවත් දවසක මේ වගේම video එකකින් හමු මේ වගේම තමයි video එකට like එකක් දාන්න මතක කරන්නත් එපා. Goodbye for now.